මොකද්ද කියන්නේ සින්දුව? රවුමක් ගිහින් බලන්න රවුමට. රවුමට යන්න සන්ධ්‍ය මේ යන්නේ රවුම. සන්ධ්‍ය එන්න වටේ. ඔන්න සන්ධ්‍ය ලොකු සමනලෙක් යන නෙරිච්ච කෝ සමනලයක්. හංසක එළියට එන්න. කෝ ලොකු රවුමක් යන්නේ මෙන්න සනිද යනවා ලොකු රවුමක් සනිදගේ වටේ යන්න කො එන්නේ. ඔන්න බිම සමනලෙ ටික ඔක්කොම යනවා. ඔන්න සමනලය කොට බලන්න. කෝ ඔලින් සමනලයා. කෝ මට ඒක කෝ ඔන්න සමනලය ගොඩයි. හෙළි කරගෙන යන්න පුතේ. මෙහෙන් ගෙන යන්න. ආන්න බලන්න සමනලය ගොඩක් යනවා. ආන්න බලන්න සිරද්ද සමනලය ලස්සනයි. බිම සමනලය ඉන්නවද? ආ? ආ ඇත්ත සමනලයක් ඉන්නව නේද? ඇත්ත සමනලයක් ඉන්නවා. දැන් අපි හදපු සමනලය මොකද වෙලා තියෙන්නේ? ලස්සනයිද බලන්න? ආ ඒකකුත් දෙන්න. පුතා යන්න එහෙම. ඒකකුත් දෙන්න. ලස්සනයිද? මෙයාලගේ තනි තනි ෆොටෝ ටිකක් ගන්න වෙනම. මෙහෙම මේ ලස්සනයිද? ලස්සනයි නේද? අන්න බලන්න බිනරට සමනල ඉගිල්ලවනවා අර. හරි ලස්සනයි යන්න බලන්න. කවුද ඒ දුවන්නේ නෙලීෂ? නෙලීෂ එන්න මෙහෙ. බලන්නකෝ යනවා නේද? සමනල යනවද? නැති මොකද? අනේ ටීචර් මෙයාට පොඩි එකක් දෙන්න. ආ ආ සනිදිට. ඔන්න අනුකි සමනලේ පියාඹවන්න. පියාඹවන්න. අන්න. ටොමෙෂි ටොමෙෂි සමනලේ පියාඹවන්න. ඔව්. ඒක තමයි සමනලයට පණ ඇවිල්ලා. සමනලයා ගොඩයි නේද? බලන්න ලස්සනයිද කියලා. ආ මම අල්ලගන්න. දාන තැන මේක එහෙම කරලා අල්ලගන්න. ඉස්සරහෙන් අල්ලගන්න. ආ පුතේ ටීචර් මෙයාට දෙන්න සමනලයා කවුද? මේ පුතේ ඔයා කොහෙද ඉන්නේ? ඈ?